Hi friends. නෑ නෑ මේක නෑ. බෙල් එක ගහන වෙලාවට බෙල් එක ගහලා හරියා. හෝ හෝ යාළුවනේ, අපි අද අලුත් ව්ලොග් එකක් පටන් ගන්නයි යන්නේ. මේකේ ආලෝක වෛරස් එක ගැන විස්තර ටිකක් තියෙනවා. එහෙනම් අපි යමු බලන්න. Hi friends. නෑ නෑ මේක නෑ. නෑ නෑ. අර ඔක්කොම අර කට්ටියට අර වොයිස් එක අනුකරණය කරනවත් නෑ. ඇයි උඩ කතා කරන්නේ? ගුඩ් මෝර්නිං සර්. ඉතින් අපේ රෙඩ් එක නේද තෝරගත්තේ? හා. ඔයාලට දවල් කෑම කීයටද ඕනේ? දැන් එහෙම අහන්නේ ඊට බෙල් එක ගහන වෙලාවට බෙල් එක ගහලා නරියා. එපා වීඩියෝ කරන්න. මං බැලුවා බෙල් එක ගහලා නරියා බෙල් මොකක්ද බැලුවා කවුද බෙල් එක ගහලා නරියා කිව්වේ? ආදරෙන් කතා කරලා නරියා කියලා දෙන්නේ ඇයි කියලා. ඉතින් මං ආව සුගතදාස එකට මගේ යාළුවෝ ටික හම්බෙන්න. ඊට පස්සේ යාළුවොත් එක්ක පොඩි චැටක් දාලා ඊට පස්සේ අපි යන්න පිටත් වුණා. මං යනවා මගේ යාළුවෙක් බලන්න. මේ ඉන්නේ මගේ යාළුවා. ෂෝ එකට කලින් අපි අපි ටීම් එකට පොඩි මීටින් එකක් තිබ්බා. හෙට දවසේ වැඩ ටික කොහොමද වෙන්නේ කියලා, ඊට පස්සේ කරන්න ඕන දේවල් ටික ඔක්කොටම බෙදලා අපි ගියා ලොකේෂන්ස් ටික පෙන්නන්න. ඊට පස්සේ අපි පිටත් වුණා මාතර යන්න. නුවර යනවට වඩා ලේසි මාතර යන එක. මාතර ගියාට පස්සේ අපි පොඩි රවුමක් දාලා අපි ගියා රෑට කන්න ඩච්මන් ස්ට්‍රීට් එකට. ඔයාලත් අනිවාර්යයෙන්ම මාතර ගියොත් යන්න ඒ කැෆේ එකට. පට්ටම රහ කෑම තියෙන මම හයිලි රෙකමන්ඩ් කරනවා. අපි උදේම ගියා එළියකඳ රේස් ට්‍රැක් එකට. රේස් එකට කලින් ට්‍රැක් වොක් එකක් දාන්න ඕන හින්දා කිසුලින් මම ගියා රේස් ට්‍රැක් එක බලන්න. ඊට පස්සේ අපි ගියා දෙවුන්දර තුඩුවේ තියෙන ලස්සනම ලයිට් හවුස් එකට. ඇත්තටම පුදුම ලස්සනක් තියෙන්නේ. ඔයාලත් අනිවාර්යෙන් මාතර ගියොත් යන්න දෙවුන්දර ලයිට් හවුස් එක බලන්න. අම්මෝ කසනවා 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 පුදුම කැසිල්ලක් තියෙන්නේ මේක නම් අම්මට මොකක්ද මේ ගෙදරට? හලෝ හලෝ රොම්ස් ගෙදරට. මං දැන් ඉතින් ඌව දැකලා තියෙන්නේ. මෙතෙන් එන ගොඩාක් අය ඔක දික් කරන් එනවනේ. හායි. කොහොමද? හලෝ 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 කොහොමද කොහොමද? අනේ මාව පොඩ්ඩක් සරවන්නකෝ. අනේ මාව පොඩ්ඩක් සරවන්නකෝ. මම මේ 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 මොකද සනීපයක් දැනෙන්නේ? මුහුද කොච්චර ලස්සන. බලන්න මුහුදේ තියෙන ලස්සන. ඔයාට වෙලා ගියා අඳුරගන්න? ඈ? ඔයාට වෙලා ගියා අඳුරගන්න? අපි යනවා ඈ. බයි. බයි කියන්න. බයි කියන්න. බයි. ඊපස්සේ අපි ලයිට් හවුස් එකත් බලලා දෙවුන්දර දේවාලෙත් බලාගෙන එහෙම්ම කොළඹ එන්න පිටත් වුණා. මොකද ආලෝක වර්ෂ කොන්සර්ට් එක තියෙනවානේ. අම්මා වීඩියෝ. අයිබෝන්. අයිබෝන්. මොනවද මේ? නන්දන සීන ගඟේ ප්‍රේම දියේ නාලා මකරන්ද පියරු ගාලා. ෂෝ එක පටන් ගන්න ටික වෙලාවයි තියෙන්නේ. අපේ ෆොටෝග්‍රැෆි ටීම් එකත් එක්ක අපි පොඩි මීටින් එකක් දාලා වැඩ ටික බෙදාගෙන අපි ආවා ෆොටෝස් ගන්න එළියට. Ain't never gonna give it up. Double shot for the gifted, one more for us. There you go, drink it up, all this love in a cup. Yeah, we go slow, we go fast, yeah, we can't get enough. We stay all day, all night, living in paradise. Remember, you don't get it twice, the time of your life. හරිද? දැන් මෙයා හරිද? මුළු ලෝකෙටම වෙන කුණු හarpa කියනවා අපි අහු කරලා. ඕකේ. වර්ටිකල් ගහගන්න බැරිද? Of your life. Remember, you don't get it twice, the time of your life. Don't look at the past, no, we're not going that way. Oh, now make it last to the break of day. No matter what people say. ඔයාලා මේ ෂෝ එක නම් අනිවාර්යයෙන්ම බලන්න ඕන ෂෝ එකක්. පුදුම ලස්සනක් තියෙන්නේ. ඒ වයිබ් එක නම් මං හිතන්නේ ඔයාලට වෙනම ෂෝ එකකින් ගන්න පුළුවන් වෙයි කියලා. ඊළඟ පාර තිබ්බොත් අනිවාර්යයෙන්ම ඔයාලා මේ ෂෝ එක බලන්න එන්න. Welcome අර බැටරි ලෝ. නෑ බැටරි ලෝ නෙමෙයි රෙකෝඩ් වෙනවා. Is this recording? අඳුරෙන්. Is this recording? Hi guys. Hi අපි ලයිව් ඇවිල්ලා ඉන්නේ. අපි ලයිව් ඇවිල්ලා ඉන්නේ. Welcome to my YouTube අපි channel. Sugathadasa ඉන්නේ. අපි සුගතදාස ඉන්නේ සුගතදාස. ඈ පේනව ඉන්නෝ. මුවා. Hello. ආපහු කියන්න බයි. Hello. මොකද්ද මට?